දරුවනේ අදම කතා කරන්න ඔයාලට වයඹ පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව මගින් එදා මේ 7 ශ්‍රේණියේ දුරට දුන්නේ දෙවන බස දෙමළ ප්‍රශ්න පත්තරය. තියෙනවා සියලුම ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. සියලුම ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. එතනදී මේ උපදේශයට පහළින් තියෙන තව උපදේශයක් පහත සඳහන් වචන අතරින් වෙනස් පදයේ තෝරන්න කියලා. ඒ කියන්නේ ඔයාලට දීලා තියෙනවා ප්‍රශ්න පහක්. පහේ තියෙන උත්තර 4ක්. එක ප්‍රශ්නයකට 4 ගානේ ඔයාලට තියෙන්නේ නොගැලපෙන වචනය තෝරන්න. පළවෙනි කියන්නම් අංක 1 ඒක උරංගු උරා යානේ කරඩි. ඒකෙන් නොගැලපෙන පිළිතුර කුමක්ද කියලා අපිට කෙලින්ම කියන්න පුළුවන්. බලපෑම වලට තේරෙනවා නොගැලපෙන පිළිතුර තමයි උරා කියලා කියන්නේ. උරංගු කියන්නේ කවුද කියලා බලුවොත් එහෙම උරංගු කියන්නේ වඳුරා. උරා කියන්නේ කරවියා. යානේ කියන්නේ අලියා. කරඩි කියන්නේ හා. කරඩි කියන්නේ වලහා. එතකොට මේක නොගැලපෙන පිළිතුර තමයි උරා. මොකද මෙයාලා සිව් පාසත්තු. මෙයා පක්ෂියෙක්. අංක 2ට මම එනවා. 2 මයිල්හල් ආමේහල් පන්රි සිංගංගල්. එතකොට මයිල්හල් කියන්නේ මොනරු, ආමේහල් කියන්නේ ඉබ්බෝ, පන්රි කියන්නේ ඌරා, සිංගංගල් කියන්නේ සිංහයෝ. ඒක නොගැලපෙන පිළිතුර තෝරන්න කිව්වොත් නොගැලපෙන පිළිතුර බහුවචන පද අතර තියෙන ඒක වචන පදය. පන්රි කියන ඒක වචන පදේ පන්රි කියන්නේ ඌරා. මේ ප්‍රශ්නේ. එක මාම් පලම්, දෙක පලාප් පලම්, තුන ජම්බු පලම්, හතර තේනි. ඉතින් මේක පැහැදිලිව හොයාගන්න පුළුවන්. පලම් කියන්නේ පළතුරු. පළතුරට තේනි කියන්නේ මී මැස්සා. එහෙනම් මාම් පලම් කියන්නේ අඹ, පලාප් පලම් කියන්නේ වරකා, ජම්බු පලම් කියන්නේ ජම්බු, තේනි කියන්නේ මී මැස්සා. නොගැලපෙන දෙයක් මී මැස්සා. අංක 4. හතරේ පළවෙනි එකට අපි ගියොත් එහෙම මලේ, මරම්, ඉලේ, පූ. මලේ කියන්නේ කන්ද, මරම් කියන්නේ ගස, ඉලේ කියන්නේ කොළය, පූ කියන්නේ මල. මොකක්ද නොගැලපෙන්නේ? මේ පූ කියන්නේ මල ගහේ කොටසක්, ඉලේ කියන්නේ කොළේ ගහේ කොටසක්, මරම් කියන්නේ ගස, මලේ කියන්නේ අපි දන්න එක සම්බන්ධයක් නෑ. ඒක කන්ද. මලේ කියන්නේ කන්ද. මෙහෙම මලේ આવොත් කන්ද තව අපි දන්නවා විදිහට ලයන්නක් තියෙනවා. මේ ලයන් එක්ක આવොත් ඒකට කියන්නේ බැස්ස කියලා. හරි. ඒක කියන්නේ බැස්ස කියලා. අපි ඊළඟ පළලහැට ඊළඟ ප්‍රශ්නේ බලමු අපි. මොහන් පල් තේනීර් කාදු. මොහන් පල් තේනීර් කාදු. මොහන් කියන්නේ මුහුණ, පල් කියන්නේ දත, කාදු කියන්නේ කන. තේනීර් කියන්නේ අපි දන්නවා තේ වතුර. තේනීර් කියන්නේ තේ වතුර. නොගැලපෙන පිළිතුර තමයි තේ වතුර කියලා කියන්නේ. තව දෙයක් මෙතන මතක තියාගන්න වෙලා. තේනීර් ලියන්නේ මෙහෙම. තේනීර් මෙහෙම. සමහර ළමයි මෘදුදෙන යන දාලා දිනනවා. මොකද තන්නීර් කියලා ලියලා පුරුවට ලිව්වොත් වැරදි. තන්නීර් ජලය, නීර් සමාන පදයක් ජලයට කියන්නේ. තේනීර් කියන්නේ තේ වතුර වලට. පැහැදිලි ඇති මේ කොටස නේද? now අපි යමු ඒ කොටසෙන් ප්‍රශ්න අංක 2ට. පද 2 කියලා බලන්න. පහත සඳහන් වචනවල ස්ථාන ගැලපෙන අකුර තෝරන්න. මේ වචනවල මේ වචනය හදන්න මේ අකුරු අතරින් මොකද්ද ගැලපෙනම අකුර? පළවෙනි එක නයන්න දාලා කියවලා. උණව්. උණව් කියන්නේ ආහාර. මෙන්න මේ නයන්න තමයි එන්නේ. 2 සීරුඩෙයි. සීරුඩෙයි කියන්නේ ඇඳුම්. ඒකයි පිළිතුර. කඩවුල්. කඩවුල් කියන්නේ දෙවියන්. මෙන්න මේයි පිළිතුර. මංජල්. මංජල් කියන්නේ කහ. මඤ්ඤ අකුර මේයි පිළිතුර. තක්කාලි කියන්නේ තක්කාලි. මෙන්න මෙයා තමයි ඒකට උත්තරේ වෙන්නේ. එතනත් පැහැදිලිතාවයක් නැහැ. උණු කියන්නේ ආහාර. අපි සාප්පාඩු කියලා කියන සමාන පදයක්. එන සීරුඩෙයි, ආඩේ, කඩවුල්, ඉරේවන් එහෙම කියනවා අපි සමාන පදනේ. හරි. එහෙනම් මේක පැහැදිලි ඇති වලට අපි යමු ඊළඟ ප්‍රශ්නය බලන්න. මුලින් දී ඇති පදයට අදාළ අංකය තෝරන්න. මෙන්න දී ඇතිනම් දෙමළෙන් කියන විදිහ. මෙන්න ඉස්සරහින් අංක ටික දීලා තියෙනවා. මොකද කරන්න කියන්නේ? මෙන්න මේකට අදාළ අංකය මෙතෙන් තෝරන්න කියලා කියනවා. ඉරුපත් තෙට්ටු.
ඉරු ප්‍රදු කියන්නේ 20, එට්ටු කියන්නේ 8. මෙන්න මෙතන සංධියක් කළා තියෙනවා තෙට්ටු කියලා. ඉරුපත් තෙට්ටු කියන්නේ 28. බලන්න තියෙනවා රවුම් තියෙනවා ඉස්සර මේක. ඊළඟට නැගී හැකි පැහැදිලිව අපි අර විදිහට ගත්තොත් නාට් මේ මුල් අකුරු දෙකෙන් ගත්තොත් නාට් ප්‍රදු කියන්නේ 40. අයින්දු නාට්පත් අයින්දු කියන්නේ 45. පැහැදිලි 45 මේකයි පිළිතුර. ඊළඟ තැනට ගියොත් අපි මුප්පත් එට්ටු මුප්පදු කියන්නේ 30. එට්ටු කියන්නේ 8. මේ දෙක එකතු වුනහම මුප්පත් එට්ටු කියන්නේ 38. ඊළඟට පත්තොන්බදු පත්තොන්බදු කියන්නේ 10න් පස්සේ පදිපත් කියන දෙක එකතු වෙනවා. අග ශබ්දය බලන්න ඔන්බදු එහෙනම් පත්තොන්බදු කියන්නේ 10න් පස්සේ නම් 19. ඊළඟට ගත්තොත් පන්නිරන්දු 10න් පස්සේ සංඛ්‍යාවක් පන් එකතු වෙනවා නේද? පද්‍ය එකතු වෙනවා නිරන්දු ඉරන්දු නම් 12. පන්නිරන්දු කියන්නේ 12. ඒකත් අපහැදිලි නෑ පහසු ප්‍රශ්නයක්. අපි ලකුණු ගන්න පුළුවන් සම්පූර්ණ ලකුණු. අපි ඊළඟ කොටස සාකච්ඡා කරමු. ඊළඟ ප්‍රශ්නයට ගියොත් කියලා ගන්න පුළුවන්. මුලින් දී ඇති පදයට අදාළ සිංහල වචනය තෝරන්න. මුලින් දී ඇති පදයට අදාළ සිංහල වචනය තෝරන්න කියලා තමයි කියන්නේ. නේ? අර මේක. ඊගේ. බයම් කියන શબ્දෙනකොට අපි දන්නවා බය. නේරම් කියන શબ્දෙනකොට අපි දන්නවා වේලාව. කාලේ මාලේ කාලේ උදේ මාලේ සවස කාලේ උදේ මාලේ සවස ඊළඟ කොටසට ගියොත් එහෙම නච්චත්තිරම් කියන්නේ තරුව වාසම් සුවඳ ටිකක් හරි පැහැදිලි. නැවත බලන්න ඒක කොහොමද කියලා වීඩියෝ එක ආපස්සට යවලා එහෙනම් යමු. එතනින් පස්සේ ඊළඟ කොටස් සාකච්ඡා කරන්න. හොඳයි. රචනා මූල වෙනම දාන්නම් වලට මම රචනා මාතෘකාව ටික කියන්නම්. රචනා මාතෘකාව අතර බලපුවාම එනදු නන්බන් කියන්නේ මගේ මිතුරා. නන්බන් කියන්නේ මගේ මිතුරා. එනදු බහුතරය කියන්නේ මගේ පන්ති කාමරය. නිර්වකාර්ය ශාලයේ කියන්නේ සත්තු වත්තේදී. එනදු පළය පාඨශාලයේ කියන්නේ මගේ පරණ පාසල. ඒකට මම රචනාවක් දාන්න එනදු නන්බන් ගැන. බලමු පස්සේ පාරට ගිහිල්ලා වචන 5ක් ලියන්නලු මේ රූපය බලලා. වචන 5ක් ලියන්න ගිහම අපිට ගත්ත හැකි වලගේ වනම් පාඩමේ මේකට අදාළ වචන තියෙනවානේ. අපි කියමු මොනවද වචන කියන්නේ. වනම් පාඩමෙන් හොයලා ලියමු නේ. කුරංගුත් ඉන්නවා. කුරංගු. එකක් තමයි කුරංගු. අනිත් එක මරම් තියෙනවා. කුරංගු මරම්. පුරා නැත්තම් පරවෙයි. පුරා කියන්නේ පරවිය. පරවෙයි කියන්නේ පක්ෂියක්. ඉලෙයිකල් ඉලෙයි කියන්නේ කොළය. තේනි මලෙයි නිලා ඕන තරම් වචන තියෙනවානේ. හයි කියන්නම් මම. කුරංගු මරම් මලෙයි නිලා තේනි පරවෙයිකල් පූ පලන් ඕන තරම් වචන තියෙනවා. නච්චත්තිරම් හරි කලියන්න ලේසි. ඒක බලන්න පුතේ. ඊළඟට කියනවා පහත සඳහන් වචන යොදා වාක්‍ය වල හිස්තැන් පුරවන්න. පහ සඳහන් වචන යොදා වාක්‍ය වල හිස්තැන් පුරවන්න නේ. පුල්ලුම් තනකොළත් සෙන්රු ගොස් පිල්ලේ ළමයා තානියත්තේ දාන්නේ නානුම් මමත්. මෙන්න මේ වචන දාලා මෙන්න මේ හිස්තැන් පුරවන්න තියෙන්නේ. වර කවියක් තිබුණා අපේ නේද? ඒ කවියට අදාළව තමයි මේක දීලා තියෙන්නේ. එක කොත්ති තින්න පෝහිරෙන් කොට අන්නයි යන්නේ. මොනවද කොට උත්තරේ එන්නේ තානියත්තේ කියන එක. තානියත්තේ කොට දාන්නේ කන්නයි යන්නේ. හරි. දෙක ආලි දෙයුම් කෝරේ තින්න පෝහිරෙන්. ආලි දෙයුම් කියන්නේ නුග කොළ. කෝරේ කියන්නේ දිග තන කොළ. දිග තන කොළ කියන්නේ පුල්ලුම් කියන්නේ දෙකට එන්නේ. මෙන්න මේක. එකට මෙයා දෙකට මෙයා. මෙයා දෙකට එන්නේ. තුන්වෙනි එක. වන්න මාම් පළත්තේ පාට අඹත් නැත්නම් ඉදුණු අඹත් දෙන්න පොහිරෙන්. ඉදුණු අඹත් අත් දෙන්න එතකොට. තානු ඉදුණු අඹත්
මමත් අන්නයි යන්නේ. මමත් අන්නයි යන්නේ. නානු මෙන්න මෙන්න මේක තුන්ට. හරි දෙන්න මේක. අපර සින්න අනිල් මේ පැටියට කියන්නේ පිල්ලේ කියලා. අපරට මේ සින්න අනිල් පිල්ලේ நீயும் සින්න අනිල් පිල්ලේ நீயும் එංගේ පොහිරායි. කුංජලේ පැටියෝ උඹත් කොහෙද යන්නේ? වල්ලි කුඩම් කියන්නේ පාසල ගොස් එන ඉතුරු මේක පහට එන්න ඕන මේක. පාසල් ගොස් මමත් ඉගෙන ගන්නයි යන්නේ. පැහැදිලි නේද? ඒක තමයි යුද්ධ. ගැලපෙන්නේ නැවත බලන්න වීඩියෝ එකක් පස්සට තේරුණා නම් යමු එකට. පහතියදි බහුවචන බහු වචනය ලියන්න. පහතියදි වචන වල බහු වචනය ලියන්න. පළවෙනි එක අමුම කියලා දෙන්න වලට බහු වචන හදනකොට හල් මාර් ඉක්කල් උංගල් එක්කල් එක්කල් කියන වචන එකතු වෙනවා කියලා. නේද? එතකොට මෙතනදී පූ කියලා වචනයක් දීලා තියෙනවා. පූ, ඊ, පුරා, තේනි වගේ වචනත් එක්ක එකතු වෙන්නේ ඉක්කල් කියන අතන. මෙතන හැදෙන්නේ පූකල්. හැදෙන්නේ පූකල්. ඉලෙයි, ඉලෙයිකල්, අයි, ඊ, ඌ වගේ වචන ආව ඉලෙයිකල්. පළම් අල්මයන්ෙන් අවසන් වෙනවා නම් අල්මයන් අයින් වෙලා උංගල් එන්න පුළුවන් කිව්වනේ. පළ උංගල් පළංගල්. ඒකත් එහෙමමයි. නක්ෂත්‍රම් නක්ෂත්‍රංගල්. තේනි ඌ වගේමයි තේනීකල්. පුරා තේරි එහෙමයි පුරාකල්. පුරංගු කියන වචනේ ඌ શબ્දයක් වෙනවා පුරංගුකල්. කිලි ඊ શબ્දයක් කිලිකල්. මාන්ගල් අප්පා මාර්. පවුලේ බහුසන් කරන්නේ මාර් දාලා පවර් අප්පා මාර්. පැහැදිලි නේද? දෙමළෙන් ලියන්න. 22ට කියන්නේ ඉරුපත්තු එට්ටු නැත්නම් ඉරුපත්තෙට්ටු. 26ට ඉරුපත්තාරු. 30ට මුප්පදු. 70ට එළුපදු. 70ට එළුපදු. 80ට එන්පදු. 27ට ඉරුපත්තේලු. 31ට මුප්පත්තිරන්දු. 36ට මුප්පත්තාරු. 77ට ඉළුපත්තේලු. 86ට එන්පත්තාරු. එක ලියන විදිහට තියෙනවා පොතේ. මම දාන්නම් ඒ සටහනක් වෙනම එකතු කරන්නම්. අපි බලමු ඒකත් එක්ක ලියන්නේ කියලා. ඔයාලා ලියලා බලන්න. මම කිව්වා ආකාරයට අපුරුම නිවැරදිව ඔරලෝසුවේ සලකුණු කරන්න. මේ නම් ලේසි වැඩක් තියෙනවා. මම කියන්නේ වෙලාව 5:15යි. 5:15 මණි. 5:15 මණි. 5 කියන්නේ 5. 19 කියන්නේ 15 වෙනවා. 6 ඉළුබදු මණි. 6 කියන්නේ 6. ඉළුබදු කියන්නේ 20. 6 නාට්පදු මණි. 6 කියන්නේ 6. නාට්පදු කියන්නේ 40. 7 5 මණි. 7 කියන්නේ 7. 5 කියන්නේ 5. 7 බලමු 7යි 25. එහෙමයි දාන්නේ. ඒක පැහැදිලි කියලා මම හිතනවා. ඊට පස්සේ අපි ඉතින් අයින් වෙලා පාරට බලමු. ඉන්ට්‍රෝවට ගැලපෙන වචන යා කරන්න කියලා තියෙනවා. හරි. බලමු යා කරන්න. வடை திராட்சை மிதி முத்திரம் பருப்பு பழம் பால் கிரி அரிசி ஹால். வடை කියන්නේ திராட்சை කියන්නේ මිදි, මුත්‍රා පරුප්පු කියන්නේ කාජු, පාල් කියන්නේ කිරි, අරිසි කියන්නේ සහල්. සරලයි. හරි ලේසි. ඒකෙන් ඉතින් කරගෙන ගිය හැකි ඉස්සරහට. ප්‍රශ්න ටික අවසానයි. මම මේ විදිහට වලක් කරලා බලන්න පේපරේ. මම පේපරේ දාන්න පහළ ලින්ක් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මේක. එහෙනම් මොකටද සුබ දවසක් වුණාක්කම්.